Hello, good afternoon කට්ටිය. Good afternoon. අපි දැන් අපිට ගියා ගන්න. මේ ගොඩ කාලෙකින් මාසෙකින් මාසෙකමාරකින් විවේකයෙන් ඉඳලා තමයි විවේකසුවෙන් මම නෙවෙයි විවේකසුවෙන් මෙයා පොඩි කේස් එකක් දාගෙන විවේකසුවෙන් ගත කරා. ඉතින් ඔන්න දැන් කොහමරි අලුතෙන් වීඩියෝ එකක් ගෙනාවා. මේක ඇවිල්ලා ට්‍රැවල් එකක් නෙවෙයි. පොඩි පොඩි බඩු ටිකක් තියෙනවා. වෙන බඩු ටිකක් ඒක විතර වෙනවා. අනිත් බඩු බෑග් එකේ. හරි ඉස්සරහට ගිහලා විස්තරේ බලමු මොකද වෙන්නේ කියලා. දැන් ඕගොල්ලෝ දැනට දන්නා විස්තරේ. ඒ වුණාට ඉස්සරහට ගිහලා බලමු. හරි මේක තමයි තන කියන්නේ අපි ආවේ මොකටද කියලා කියමුද? මේ ෆොටෝ ෂූට් එකට ආවේ මේ පැත්තට ගන්නනේ. ෆොටෝ ෂූට් එකට ආවේ මොකද ෂූට් එක? Happy birthday shoot එකට ආවේ. මෙතන තමයි තැනට අපි තෝරගත්තේ අපේ පැත්තේ තන. ලොකේෂන් එක තෝරගත්තා මම. අපේ පැත්තේ තනක්. ඉතින් ඒ වීඩියෝ එක සම්පූර්ණයෙන් දාන්නම්. දැන් ඒ වීඩියෝ එක තමයි කරන්න යන්නේ. ෆොටෝ ගන්න වීඩියෝ එක අපි පාවිච්චි කරන කැමරා බඩු ඒ ටිකත් ඔක්කොම පෙන්නන්නම්. කැමරාවක් ගත්ත අලුතෙන්නේ. අපිට කිද්දරට හොරෙන් සමාජිකයෙක් එකතු වුණා. ඒක නත් කියන්න. ඔව් ඒකත් පෙන්නන්නම් මේ. හරි එහෙනම් අපි ටටක් ගාලා වැඩේට යමු. එල්ලෙනවා. හරි අපි මෙතන තමයි දැන් වැඩේ කරන්නේ. වැඩේ පටන් ගත්තා. වෙනදනේ. ඔයාලා ඔහොම බලාගෙන ඉන්න. හරි අපි මූලික පියවරේ වැඩ අවසන්. ඒ කියන්නේ බැලුවා ලයිට් එක බලලා මේ වෙලාවේ. හැබැයි මේ ෆොටෝ ගන්න සුපිරියා. මේ ඒ කියන්නේ මේ වහින්න වලාකුළු බරහසක් වහින පාඩකුත් නැහැ. අපිත් වහිත් දන්නේ නැහැ කියලා වහින පාඩකුත් නැහැ. මේ හොඳට තියෙන ඕගොල්ලන්ට ෆොටෝ ටික දාන්නම් මේ කොහෙන් හරි මේ මුළු ෂූට් එකේම දාන්න. පේජ් එකේ කොහොමද දානවා. හරි බලමු මේ කොහොමද තාම මුල අදිරි විතරයි. කේක් තියෙනවා. ඊට පස්සේ බඩු ටික තියෙනවා. මේ කැමරා බඩු ටිකත් පෙන්නන්නම් ඉස්සරහට මේ වීඩියෝ එකම පෙන්නන්න කියලා හිතුවනේ. ගොඩ කීප දෙනෙක්ම ගොඩක් කෙනෙක් කීප දෙනෙක් අහලා තිබ්බා මගේ මේ මොනවද මේ පාවිච්චි කරන්න කියලා. ඒ ටිකත් මේ වීඩියෝ එකෙන් පෙන්නන්නම්. හරි අලුත් තැනකට ආවා. මෙතනත් ලස්සනයි. මෙතන බංකුවක් තියෙනවා. ඔව් කලින් හිටපු තැන ඉඳන් චුට්ටක් ඉස්සරහට ආවා. මේ ඒක ඉතින් ලංකාවේ හැටි. ඒකට මුකුත් කියන්නේ නැහැ කියලා තේරුම් නැති හින්දා හරි අපි මෙතන ටිකක් ගහමු. ඔයගොල්ලන්ට ඔයගොල්ලෝ බලා දැන් අපිට කේක් එක ගහන්න තියෙන්නේ. මේගොල්ලෝත් මෙතනින් තියමු. ඔයගොල්ලොත් මෙතනින් ඉඳන් බලාගෙන ඉන්න. හරි කේක් එක ටික අරන් ඉවරයි. කේක් එක දෙක තුනක් ගත්තා. දැන් අපි මොඩල් ඉඳුව රෙකෝඩ් වෙනවනේ. දැන් මොඩල් ඉඳලා මොඩල් ටිකක් ගන්න යනවා.
හරි ගොඩක් දුරට ඉවරයි කියන්නේ දැන් කේක් කපන්න යන්නේ කණ්ඩ යන්නේ. හරි එතකම් මම ඔයගොල්ලන්ට මේ අර කේක් කපනවා අතන්න. හලෝ. මොකද ගන්නේ? කේක් එක කපන්න යන්නේ. කපන්න යන්නේ කපලා ඉවරයි. හරි. Happy birthday හරි. හරි අතන කේක් කඩේ යනවා. හරිද? එතකම් මම ඔයාලට පෙන්නන්නම් අපේ කැමරා බඩු මොනවද කියලා. හරි. අද අපි මේ වැඩේ කරේ මෙන්න මේකෙන්. අපි අලුතෙන් ගත්ත කැමරා එක Canon 200D එක. 200D මේක 15mm lens එකක් එක්ක කරේ මේක අපේ Facebook page එකෙන් බලා ගන්න පුළුවන් ඔයගොල්ලොන්ට මේ shoot එක. මේ කැමරා මේ දෙකම මේ use කැමරා එක use lens එකක් දෙකම use මේ හැබැයි condition එක නම් සෑහෙන හොඳයි. මොනවාද මේ කියන්නේ ගොඩක් use කියන්නේ අරගෙන ගොඩක් පාවිච්චි කරලා නැහැ දෙකම. මේ මොකක්ද මේ කැමරා එකත් අර ප්‍රොෆෙෂනල් මට්ටමේ හොඳම කැමරාවක් නෙවෙයි. ඒ කියන්නේ මේ සුපිරි කැමරාවක් නෙවෙයි. උනාට වැඩක් කරගන්න පුළුවන් සාමාන්‍ය. ඒක ඉතින් කොහොමත් ඒක ඩිපෙන්ඩ් වෙනවානේ මේ ඩිපෙන්ඩ් වෙනවා පාවිච්චි කරන එක්කෙනාගේ දක්ෂතාවය අනුව. ඉතින් මාත් තාම ඩිජිටල් කැමරා එකක් පාවිච්චි කරලා නැහැ. ඉතින් ඒකින්ද ඒක DSLR එක පාවිච්චි කරලා නැහැ. ඒකින්ද ඒක ගත්තා. ඒක තමයි කැමරා එක. ඊට අමතරව මේ වීඩියෝ ගන්න මේකෙන් ඒක නම් දන්නවනේ හැමෝම GoPro 7 එකක් ඕක ඒක කියන්නේ. මේ තමයි අනිත් එක. මේකෙන් තමයි අපි ෆොටෝස් ගන්න. අනිත් ගොඩක් කට්ටිය අහනවා. මේ දැන් මේක ට්‍රයිපෝඩ් කරලා තියෙන්නේ. මේකට මෙහෙම GoPro එක ඇටච් කරලා තමයි කරන්නේ. මම දැන් ගලව ගත්ත මෙතනින් මේ තියෙන ස්ක්‍රූ එක. ගලව ගත්ත වීඩියෝ එක කරන්න ඕනේ නේද? මේක තමයි අනිත් ගැජමැටික් එක. මේක මෙතනින් අකුලන්න පුළුවන්. මේක චුට්ට අල්ල ගන්න. අල්ලන්න බැරිද? හරි මේක මෙතනින් ගලවන්න පුළුවන්. මේ ගලවන්න නෙමෙයි අකුලන්න පුළුවන්. හරිද? එන්න මේම අකුලලා මෙතනින් ලොක් එක දාලා මේක පාත් කරන්න පුළුවන්. ඊට පස්සේ දැන් හරි ඊට පස්සේ මේක මේ අරගෙන මේ විදිහට තමයි ලොක් කරද්දි කැමරාව මෙතනට සෙට් කරන්නේ. මේ මොකද්ද මේක මම දරස් එකෙන් ගත්තේ දරස් මම රුපියල් 7800ක් ඒ ගානක් උනේ. දැන් ටිකක් කල් හැබැයි අරගෙන මාස 4ක් විතර 4-5ක් විතරම වෙනව අරගෙන නියමයි මේ අපි දැන් vlog කරන්න travel ගෝය හරි යද්දි මේක විතරයි ගෙනියන්නේ. ඔක්කොම පුළුවන් ෆොටෝස් ගන්නත් පුළුවන් අර ට්‍රයිපෝඩ් එකකින්ද. ඒකයි තව මොනවද පෙන්වන්න තියෙන්නේ? තව ට්‍රයිපෝඩ් එකක් තියෙනවා. power bank ඊට අමතරව වැදගත් මේක මෙන්න මේක power bank එකක් තියෙනවා. මේක මේ 20000 මිලිඇම්පියර් 20000 මෙන්න මේ බ්‍රෑන්ඩ් එක ඔයාලා දන්න පේනනේ මෙන්න මේක ටිකක් හොඳ බ්‍රෑන්ඩ් එකක්. මම මේ හොයලා බලලා මේකත් දරස්සෙන් ගත්තා. මේක නම් 11000 ගානක් උනේ. මේක ටෝච් එකකුත් තියෙනවා. අපේ මීයන් යන්නේ වීඩියෝ එකේදී මේක ඕන මේ ගොඩක් ඕන වුණා අපිට. මේක ටනල් එක යන්නේ ඉඳ. ওই ටික තමයි ඉතින් යූස් කරන්නේ. මේ GoPro එකයි මේකයි මේ ටික මේ ට්‍රයිපෝඩ් එකත් තියෙනවා. ওই ටික තමයි ඉතින් කැමරා බඩු කියලා අපි යූස් කරන්නේ. හරි දැන් අපි තවත් තැනකට ආවා නේ. වෙල ළඟට. ඒ කියන්නේ මේ අපි ඉන්නේ එකම පාර තමයි. කලින් අර හරිය ඊට පස්සේ මැද ඊට පස්සේ දැන් මෙතන බඩු ටික තියලා දැන් අපි යනවා ෆොටෝ ගහන්න. දැන් වෙලාව ඇවිල්ලා වෙලාව 5:10යි. මේ පැත්තේ මේ සොරව ඇරලා හින්දා මෙහෙම වතුර එනවා. පාසි. හරි දැන් අපි මෙතන ෆොටෝ ගහනවා. හරි ඒකත් බලමුකෝ. මෙන්න මෙතන ගැහුවා නියම ෆොටෝ ටිකක්. ඔය දැන් ඔයගොල්ලෝ දකින්නේ ඒවා. දැන් අපි යනවා වෙලට. දැක්කනේ අපේ ගමනේ යන්නේ මේ. අපේ ගම කොච්චර සුන්දරද බලන්න. ඉතින් ලස්සන ගමක.
රයිට්. දැන් මෙතනත් ගහන්න යන්නේ. හරි යන්න බණ්ඩ අර පැත්තට. right hari අපි දෙන්නගේ පළවෙනි ෆොටෝ ෂූට් එක ඔන්න ඉවර වෙන්නයි හදන්නේ. ෆොටෝග්‍රැෆර් ගියා අන්න අහන්න පොඩ්ඩක් එන්න ගිහින් එන්න කියලා. එයත් එනවා. වැඩේ ඉවරයි දැන්. අවසානම හරිය තියෙන්නේ. දැන් මරු ටික ලෑස්ති කරන් ගෙදර යන්න තමයි තියෙන්නේ. ෆොටෝස් දැම්මම බලන්න කොහොමද කියලා. හරි දැන් අපි මේ පොඩි අලුත් වැඩකුත් බලාගත්තා ඕල්ල මේ වීඩියෝ එක බලනවත් එක්කම මේව කරයි මේ පොඩි ෂෝට් වැඩක්. එච්චරක් කියන්නම් ඒ ඉදිරි ටික බලාගත්තා එක. ඉතින් දැන් වැඩේ ඉවරයි. ෆොටෝ ෂූට් එක ෆොටෝස් ටික දැන් අපි මේ බර්ත්ඩේ එකට කලින්නේ. බර්ත්ඩේ එක දවසේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. දැන් බඩු ටික අස් කරගන්න ඕනේ. හැමතැනම තියෙන්නේ බයික් එක අතන කැමරා එක පැක් කරගෙන බයික් එක තියෙනවා. අපේ ගමන් සංඛ්‍යා ගොඩ කාලෙකින් යන්න හම්බුන්නේ නැහනේ. මාස එකමාරකේ අප්ඩේට් එකක් දෙන්න. මොන මේකයි දෙකම මේවා වුණා. ඒක තමයි මේ ගොඩක්ම ඩැමේජ් උනේ වංග. ඔව් ඒකේ මේ විලිම්බේ ඇටයක් පුපුරලා තිබ්බේ. පොඩ ඇවිදලා වෙන්න කට්ටියට. ඔව් දැන් ලොකු කේස් එකක් නැහැ. අප්ඩේට් ආපු කට්ටියට සම්පූර්ණ අප්ඩේට් එක මියන් එල්ල වීඩියෝ එකෙන් එනවා. ඒකේ අඩුපාඩු ටිකක් තියෙනවා. මොකද සම්පූර්ණ කරගන්න හම්බුන්නේ නැහැ. ඒක සම්පූර්ණ කරලා ඔව් සම්පූර්ණ කරලා දාන එක අපේ වගකීමනේ. එතකොට වෙන කාටවත් එහෙම අනතුරක් නොවෙන්න. ඉතින් හරි. ඒකත් ඉක්මනටම දෙන්නන්නේ. ඔව් ඒකත් ඉක්මනටම දෙන්න. හරි. මෙහෙපුරත් පොඩි කරනවා. හරි ඔය ටික තමයි කියන්න ඕනුනේ. දැන් අපි වැඩේ ඉවරයි. යන්න හදන්නේ. හරි එහෙනම් අලුත් ගමනක හම්බෙමු ට්‍රැවල් එකකින්. තව වැඩක් පටන් ගන්න යනවා අපි. ඒක ගැනත් විස්තර දාන්න Facebook page එකේ. හරි එහෙනම් ඉවර කරමු වැඩි. හරි අපි subscribe කරලා නැත්නම් subscribe කරන්න. හරි වගේ හරිද? ඔව් අපි subscribe කරලා නැත්නම් මතක් කරලා subscribe කරලා bell icon එකත් click කරගන්න. අපි දෙන්න ගෙදරට හොරේ. ඔව් හරි Facebook page එකක් තියෙනවා. like කරන්න. එහෙනම් යනවා. ඉස්සා තියෙනවා. හැම එකෙම ඉන්නවා. ගොඩක් වගේ අප්ඩේට් දාන්න බැරුව ගියා. දැන් ආයේ සමා වෙන්න වැඩ පටන් ගන්නවා. ගොඩක් thank you හැමෝටම මැසේජ් කරලා කමෙන්ට් කරලා මොකද උනේ කියලා අහපු කට්ටියට. ඔව් එහෙනම් අලුත් ගමනකින් ට්‍රැවල් එකකින් හරි කොයි විදිහින් හරි තව වීඩියෝ එකක් ඉක්මනට එනවා. එහෙනම් හැමෝටම ජය වේවා.